දවස් 30ක්ම unlimited Netflix බලන්න. unlimited data pack එකක් මුළු පවුලටම unlimited fun එකක් අරගන්න. අදම active කරගන්න. කොරෝනා වෛරසය 99.9% දක්වා විනාශ කිරීමට උපකාරී වන Surf Excel Hygiene Boosters. අද 2020 නොවැම්බර් 11 බදාදා සිරස්තල මෙරට කොවිඩ් ආසාදිතයන් 15000 ඉක්මවයි. මරණ 44ක් තෙක් ඉහළට. අද මරණ 3ටම හේතුව කොවිඩ් නිසා ඇති වූ හෘදයාබාධ බව අනාවරණ වේ. කොළඹ දිස්ත්‍රික්කයේ වැඩිම දෛනික ආසාදිතයන් ගණන ඊයේ වාර්තා වේ. පොලිස් ආසාදිතයනුත් 600 පණි. බස්නාහිරින් වෙනත් පළාත්වලට සිදු කරන සංචරණ වළක්වන්න පියවර ගන්න. ජනපතිගෙන් බලධාරීන්ට උපදෙස්. නිරෝධායන නීති කඩන්නන් සොයා අදත් මෙහෙයුම්. ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. From Ada Derana, this is Ada Derana Prime Time with Vasanti Nanayakara and Shatara Alvis. Live from Studio 24 in Colombo. ආයුබෝවන් ඔබ අදත් එක්වන්නේ ලංකාවේ අංක 1 සහ විශ්වසනීයම පුවත් විකාශය. අද දෙරණ 6:55 සමගින්. මෙරට COVID-19 වෛරසය ආසාදනය වීමේ ගිය පුද්ගලයන් සංඛ්‍යාව 44 දක්වා ඉහළ ගියා. ඒ අද තවත් කොවිඩ් මරණ 3ක් වාර්තා වීමත් සමගයි. අද බියගිය තිදෙනාම කොවිඩ් නිසා ඇති වූ හෘදයාබාධ හේතුවෙන් මරණයට පත් වූ බව හෙළිවීම විශේෂත්වයක්. මේ අතර අද තවත් ආසාදිතයින් 309ක් හඳුනා ගැනීමටත් මෙරට සමස්ත ආසාදිතයින් 15000 ඉක්මවා යාමටත් සිදු වුණා. මෙරට COVID-19 වෛරසය ආසාදනය වීම හේතුවෙන් මියගිය පුද්ගලයන් සංඛ්‍යාව අද 44 දෙනෙකු දක්වා ඉහළ ගියා. ඒ අද තවත් COVID-19 වෛරසය ආසාදනය වීම හේතුවෙන් මියගිය පුද්ගලයන් 30 දෙනෙකු වාර්තා වීමත් සමගයි. මෙරට 42 වෙනි කොවිඩ් මරණ ලෙස වාර්තා වුණේ පානදුර ප්‍රදේශයේ පදිංචිව සිටි 80 හැවිරිදි පිරිමි පුද්ගලයෙක්. පොලිස් රෝහලට ඇතුළත් කරන විට ඔහු මිය ගොස් තිබෙන අතර පශ්චාත් මරණ පරීක්ෂණයේදී අනාවරණ වී ඇත්තේ මරණයට හේතුව COVID-19 ආසාදනයෙන් සිදු වූ හෘදයාබාධයක් බවටයි. 43 වැනි කොවිඩ් මරණය ලෙස වාර්තා වුණේ කොළඹ 11 පදිංචි වයස අවුරුදු 40ක පිරිමි පුද්ගලයෙක්. කොළඹ ජාතික රෝහලට ඇතුළත් කරන අවස්ථාවේදී මෙම පුද්ගලයා මිය ගොස් ඇති අතර එම මරණයට හේතුව ලෙස දැක්වෙන්නේද COVID-19 ආසාදනය වීමෙන් ඇති වූ හෘදයාබාධයක්. මෙරට 44 වන කොවිඩ් මරණ ලෙස වාර්තා වුණේ කැලණිය ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 45ක පිරිමි පුද්ගලයෙක්. ඔහු COVID-19 ආසාදිතයෙකු ලෙස හඳුනා ගැනීමෙන් පසු මෙම මාස පළමු වනදා සිට හම්බන්තොට දිස්ත්‍රික් ලෝහලේ ප්‍රතිකාර ලැබමින් සිට තිබෙනවා. එම මරණයට හේතුව ලෙසද දැක්වෙන්නේ COVID-19 ආසාදනයේ උත්සන්න වීම නිසා ඇති වූ හෘදයාබාධයක්. එමෙන්ම මෙරට 41 වන මරණ ලෙස ඊයේ රාත්‍රියේ වාර්තා වූයේ රාගම ප්‍රදේශයේ පදිංචි 48 හැවිරිදි පිරිමි පුද්ගලයෙක්. ඔහු නිවසේදීම මිය ගොස් ඇති අතර රාගම රෝහලේදී සිදු කරන ලද පශ්චාත් මරණ පරීක්ෂණයේදී එම පුද්ගලයා COVID-19 ආසාදිතයෙකු වශයෙන් හඳුනාගෙන තිබෙනවා. පශ්චාත් මරණ පරීක්ෂණයේදී මේ යාමට හේතු වශයෙන් දක්වා ඇත්තේ දීර්ඝකාලීනව පැවති පිළිකා රෝගී තත්ත්වය COVID-19 ආසාදනය වීම හේතුවෙන් උත්සන්න වීමයි. අද වාර්තා වූ කොවිඩ් ආසාදිත වීම හේතුවෙන් සිදු වූ මරණ 3 සහ ඊයේ දිනේ වාර්තා වූ කොවිඩ් මරණ 5 ඇතුළුව නොවැම්බර් මාස 1 වෙනිදා සිට අද දක්වා කොවිඩ් ආසාදිත මරණ 24ක් මෙරටින් වාර්තා වී තිබෙනවා. අපේ රටේ මරණ අනුපාතය හඳුනා ගන්න කොවිඩ් රෝගීන් 10000කට 28 දෙනෙක් මිය යනවා. ඒ වගේම මේ කතිම බහුතරයක් වැඩිහිටි වයසේ පසු වන ඒ වගේම නිදංගත රෝග තියෙන අය පසුගිය දිනවල COVID-19 රෝගය නිසා මරණ වාර්තා වීමේ යම්කිසි වැඩිවීමක් දැක්ක නිසා මරණ වලට පැහැදිලි හේතු COVID-19 රෝගයමද එහෙම නැත්නම් COVID-19 රෝගයේ යම්කිසි විදිහකින් වක්‍රාකාරව බලපෑමක් වෙනත් නිදංගත රෝග නිසා සිදුවෙච්ච මරණද විශේෂයෙන්ම නිවසවලදී සිදුවෙච්ච මරණවලදී මේ ප්‍රතිකාර ලබා ගැනීමට පැමිණීමේ පමාවක් සෞඛ්‍ය අංශවල පමාවක් එහෙමනම් ඒවට හේතු මොනවද මේ තත්ත්වය මගහරවා ගැනීමට මොනවද කරන්න පුළුවන් කියන කාරණා පිළිබඳව විශ්ලේෂණය කර රජයට නිර්දේශ ඉදිරිපත් කිරීම සඳහා විද්වත් කමිටුවක් පත් කරලා තියෙනවා. සතියක් ඇතුළත මේ සිදුවෙච්ච මරණ පිළිබඳව
වාර්තාවක් එළි දකී කියලා අපි බලාපොරොත්තු වෙනවා. මේකෙන් අදහස් කරන්නේ අර කාටවත් දඬුවම් කරන්නවත් වැරදි කවුද කියලා එළිදරව් කරන්න නෙමෙයි රටට. ඉදිරියේදී නැවත මේ වගේ සිද්ධි ඇති නොවන තැනට වග බලා ගන්න තමයි මේ මරණ සමාලෝචනය සිද්ධ කළ යුත්තේ. ඒතර ජනතාවට මේකෙදි පැවරන වගකීම තමයි ජනතාව කිසිසේත්ම පැකිලෙන්න එපා. තමන්ගේ ඕනම අවස්ථාවකදී පපුවේ කැක්කුමක් වෙන්න පුළුවන්, හුස්ම ගැනීමේ අපහසුතාවයක් වෙන්න පුළුවන්, වෙනත් උදරාබාධයක් වෙන්න පුළුවන්, හිස රදයක් වෙන්න පුළුවන්. ඒක තමන්ට දරා ගන්න බැරි මොහොත වෙනකන් ඉන්නේ නැතුව තමන් රෝහල්ගත වෙන්න ඕන කියලා සාමාන්‍ය තත්ත්වයන් යටතේ තමන්ට දැනෙන අවස්ථාවේදී කරුණාකර රෝහල්ගත වෙන්න. මේ අතර ඊයේ දිනේ නවාසාදිතයන් 430 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මිනුවන්ගොඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුරේ සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 11233ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඊයේ දිනේ හඳුනාගත් ආසාදිතයන් අතරින් වැඩිම ආසාදිතයන් සංඛ්‍යාව කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වන අතර එම සංඛ්‍යාව 251ක්. එය දිනක් තුල කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වූ වැඩිම කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාවයි. ඉන් 234 දෙනෙකුම කොළඹ මහනගර සභා සීමාවට අයත් වන අතර එම පිරිසෙන් 55 දෙනෙකුම කොල්ලුපිටිය ප්‍රදේශයෙන් වාර්තා වී තිබෙනවා. ඊට අමතරව ග්‍රෑන්ඩ් පාස් ප්‍රදේශයෙන් 32 දෙනෙකු, කොළඹ කොටුවෙන් 28 දෙනෙකු, කෙසල්වත්ත ප්‍රදේශයෙන් 25 දෙනෙකු, මාලිගාවත්තෙන් 20 දෙනෙකු සහ මරදාන ප්‍රදේශයෙන් 20 දෙනෙකුද අයත්. මේ අතර කොළඹ ඉදිවෙමින් පවතින ගොඩනැගිල්ලක සේවයේ නිරතව සිටි ඉන්දිය ජාතිකයන් 14කට කොවිඩ් වෛරසය ආසාදනය වී ඇති බවට අද තහවුරු වුණා. එම ස්ථානයේ සේවයේ නිරතව සිටි පුද්ගලයන් 50 දෙනෙකුගෙන් සිදු කළ අහඹු PCR පරීක්ෂණ වලින් අනතුරුවයි. මේ වෙනකොට කොළඹ නගර සීමාව තුළ 3217ක් හඳුනාගෙන තියෙනවා. අපි දකිනවා 26ක විතර ප්‍රවණතාවයක් තියෙනවා පොසිටිව් වෙන තත්ත්වයක්. අද දවසේ උදේ 6 වෙනකොට අපිට 364ක් වාර්තා වෙලා තියෙන චයිනා හබ් එකෙන් 52යි, පෝට් සිටි එකෙන් 31යි අහම්බෙන් අපි අරගෙන කරන පරීක්ෂණ වලින් හමු වෙච්ච අය තමයි දැන් වෙනකොට අපි මේ හඳුනාගෙන යන්නේ. ගණනය කරලා බලනකොට කොළඹ නගර සභා සීමාව තුළ ලක්ෂ 6මාරක පමණ ජීවත් වෙන ජනගහනයක් අතරේ 30000ක් විතර සමහර විට කොවිඩ් හැදිච්ච පොසිටිව් වෙන්න පුළුවන් අය ඉන්නවා. කොළඹ නගරේ දිනෙන් දින සංඛ්‍යා ලේඛන වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. මේ අතර කොළඹ වරාය නගර ව්‍යාපෘතියට අනුබද්ධිත කොටහේන ප්‍රදේශයේ පවත්වාගෙන යනු ලබන ව්‍යාපෘතියක සේවයේ නිරතව සිටි දේශීය සේවකයන් 2 දෙනෙකුට සහ චීන ජාතිකයන් 7 දෙනෙකුට COVID-19 රෝගය වැළඳී ඇති බවට කොළඹ වරාය නගර ව්‍යාපෘති සමාගම අද නිවේදනය කළා. එම නිවේදනයේ දැක්වෙන්නේ ඔවුන් කොළඹ වරාය නගරයේදී කිරීම් භූමියේ පිහිටි නවාතැන් පොලක තාවකාලිකව රැඳී සිට ඇති බවයි. එය අනුවම නවාතැන් පොල මේ වන විට තාවකාලිකව වසා දමා තිබෙනවා. ගම්පහ දිස්ත්‍රික්කයෙන් ඊයේ ආසාදිතයන් 18 දෙනෙකු හඳුනාගත් අතර එම ප්‍රදේශයෙන් වාර්තා වන රෝගීන්ගේ අඩුවීමක් මේ වන විට දක්නට ලැබුණා. ඊට අමතරව කළුතර දිස්ත්‍රික්කයෙන් 16 දෙනෙක්, රත්නපුර දිස්ත්‍රික්කයෙන් 8 දෙනෙක්, කෑගල්ල දිස්ත්‍රික්කයෙන් 7 දෙනෙක්, පුත්තලමින් 6 දෙනෙක්, මහනුවරින් 4 දෙනෙක්, ගාල්ලින් 2 දෙනෙක් සහ මඩකලපුවෙන් නුවරඑළිය සහ ත්‍රිකුණාමල දිස්ත්‍රික්කවලින් එක් ආසාදිතයෙකු බැගින් ඊයේ දිනේ හඳුනා ගැනුණා. මිනුවන්ගොඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුරේ අනුපකුරු ලෙස වර්ධනය වූ පොලිස් බන්ධනාගාර සහ හොරණ ගුරුගොඩ ඇගලුම් කර්මාන්ත ශාලාවේ පොකුරු තුලින් ඊයේද ආසාදිතයින් වාර්තා වුණා. යනුව ඊයේ හඳුනාගත් කොවිඩ් ආසාදිතයන් පිරිසට පොලිස් නිලධාරීන් 91 දෙනෙකුද අයත්. ඉන් 82 දෙනෙකුම කොටුව පොලිස් ස්ථාන නිලධාරීන් වන අතර ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කර සිටි පිරිස්. පොලිස් විශේෂකාර්ය බලකාන නිලධාරීන් 145 දෙනෙකුද ඇතුළුව මේ වන විට COVID-19 ආසාදිත සමස්ත පොලිස් නිලධාරීන් සංඛ්‍යාව 612ක්. දැනට 3000කට ආසන්න සංඛ්‍යාවක් ප්‍රධාන කඳවුරු 8ක් ආශ්‍රිතව නිරෝධායන කටයුතු වල නිරත වෙනවා. පොලිස් ස්ථානවල රාජකාරී කරන පොලිස් නිලධාරීන් අතරින් කිසිම ආසාදිතයෙකු දැනට දින 6 තුල බිහි වී නැහැ. එමෙන්ම ඊයේ හඳුනාගත් ආසාදිතයන් අතර බන්ධනාගාර රැඳවුවන් 24 දෙනෙක් සිටින අතර බෝගම්බර බන්ධනාගාරයේ රැඳවුවන් 23 දෙනෙක් සහ කුරුවිට එක් රැඳවුවෙක් එම පිරිසට අයත්. එනු මේ වන විට බන්ධනාගාර වලින් COVID-19 ආසාදිතයින් 153 දෙනෙක් වාර්තා වී තිබෙනවා. හොරණ ගුරුගොඩ ඇගරුම් කර්මාන්ත ශාලාවේ සේවය කළ තවත් පුද්ගලයන් 7 දෙනෙකුට වෛරසය ආසාදනය වී ඇති බව ඊයේ පස්වරුවේ තහවුරු වුණා. ඒ සමගම කර්මාන්ත ශාලාවේ COVID ආසාදිත සමස්ත සේවකීන් ගණන 212ක දක්වා ඉහළ යනවා. එමෙන්ම රෝගීන් බවට හඳුනාගත් එම ඇගලුම් කර්මාන්ත ශාලාවේ සේවකයන් 43 දෙනෙකු ඊයේ පස්වරුවේ කොග්ගල පිහිටිය ආයතනයේ විශේෂ ප්‍රතිකාර මධ්‍යස්ථානයේ වෙත රැගෙන ගියා. එලෙස රැගෙන ගිය ආසාදිත සේවකයන් වාද්දුව, මිල්ලනිය, මදුරාවල, හොරණ, ඉංගිරිය සහ බුලත් සිංහල යන ප්‍රදේශවල පදිංචි කරුවන්. මේ පොකුරු නිර්මාණය වීමේ අවදානම තමයි අපි විශේෂයෙන්ම පාලනයට නතු කරගන්න ඕනේ. මොකද අපිට වෙනදාට වඩා තැන් වලින් පොකුරු නිර්මාණය වීමේ තර්ජනයකට අපි ලක් වෙලා තියෙනවා. දැනටමත් එහෙම පොකුරු ගණනාවක් නිර්මාණය වෙලා තියෙනවා. දැන් උදාහරණ විදිහට පොලිසිය ආශ්‍රිතව මතුවලා තියෙන පොකුර ඒක ලොකු සැලකිය යුතු පොකුරක් බවට පත් වෙමින් තියෙනවා. ඒ වගේම ඊයේ දවසේ මම දැක්කා කොළඹ මහනගර සභාවේ ප්‍රධාන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීවරයා ඉතාම වැදගත් ප්‍රකාශයක් කළා. ඒ තමයි කොළඹ නගර සභාවේ සාම්පල් 400ක් අහඹු ලෙස ගත්තා. මේ අවදානම් කණ්ඩායම් වල නෙමෙයි. ඍජු ලෙසම රෝගීන් සමග ගැටිච්ච පිරිස් තෝරගෙන කරපු එකක් නෙමෙයි. සැබෑ ලෙස අහඹු සාම්පල් අරගෙන හලාම 400ක් සාම්පල් කළාම 19ක් පොසිටිව් වෙලා තියෙනවා. ඒතකොට ඒකෙන් අදහස් කරන්නේ දල වශයෙන් 5% විතර ප්‍රමාණයක් කොළඹ මහනගර සභා සීමාව ඇතුළත ඇස්තමේන්තු ගත කරන්න පුළුවන්
කොවිඩ් ආසාදිතයන් ඉන්නේ කියලා. නිශ්චිතවම කියන ගානක් නෙමෙයි ඇස්තමේන්තුගත සංඛ්‍යාව. ඒ ප්‍රදේශය සම්බන්ධයෙන් තියෙන අවධානම තක්සේරු කරන්න හොඳම ක්‍රමය මේකයි කියලා ඊයේ දවස් තුල මේ හෙළිදරව් වෙච්ච තොරතුරු වලින් අපිට පැහැදිලි වුණා. මෙතර කඩුවෙල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී බල ප්‍රදේශයේ කොවිඩ් ආසාදිත පුද්ගලයන් සංඛ්‍යාව අද වන විට 176 දෙනෙකු දක්වා ඉහළ ගොස් තිබෙනවා. අතුරුගිරි සතිපොලේ යන්නේ තරක් නැති පුද්ගලෙක් එතන ඉඳලා පිහියනුමකට ලක් වෙලා රෝහල්ගත කිරීමෙන් කොවිඩ් පොසිටිව් කියලා අපිට දැනගන්න ලැබුණා. ඊට පස්සේ අපි බලනකොට එතන එයාගේ ආශ්‍රිතව දෙන්නෙක් ඉන්නවා. ඒ දෙන්නගේ PCR පරීක්ෂණයට යොමු කළා. ඒ දෙන්නගේ පොසිටිව් කියලා දැනගත්තා. අපි ඊයේ දිනේ දැනට එම පොළ භූමිය විස බීජ හරණයට ලක් කරලා හෙට දින වෙනකොට ඒක අපිට ආයේ නැවත ෆන්ක්ෂන් තත්ත්වයට පත් කරන්න පුළුවන්. ගම්පහ මහනගර සභාවේ නාගරික මන්ත්‍රීවරයෙක්ටත් වෛරසය ආසාදනය වී තිබෙනවා. මෙම මන්ත්‍රීවරයා එකුත් දින කිහිපය තුළදී ප්‍රදේශයේ විහාරස්ථානයක කටන පින්කමට සහ රජය විසින් ජනතාවට ලබා දුන් රුපියල් 5000 දීමනාව ලබා දීමේ ස්ථාන කිහිපයකටද සහභාගී වී තිබුණා. දැන් මේ වෙනකොට නාගරික මන්ත්‍රීවරයා ප්‍රතිකාර සඳහා යොමු කරලා තියෙනවා. අපි තීරණය කරා එතුමා ප්‍රජාදායකත්වය දැක්වූ නිවසෙන් කීප දෙනෙක් ඉන්න ඒ කීප දෙනාගෙත් ඊට අමතරව එතුමා සහභාගී වූ ආධාර බෙදීම් සිදු කළ පන්සලකත් ඊට අමතරව එතුමා ළඟින්ම ඇසුරු කරපු නාගරික මන්ත්‍රීවරු කණ්ඩායමක තියෙනවා. කොහමද 150ක විතර බස් කන්ටැක්ට්ස් PCR පරීක්ෂණයෙන් ලක් කරන හෙට දිනේදී ත්‍රිකුණාමලයේ මහරුහලේ රෙදි සෙදීමේ අංශයේ සේවය කළ සුළු සේවකයෙකුටද කොවිඩ් ආසාදනය වී තිබෙනවා. ඔහු ඉක්ුත් ඔක්තෝබර් 24 වනදා නිවාඩු සඳහා ඔහු ජීවත් වූ වාලච්චේන ප්‍රදේශයට ගොස් තිබුණා. එහිදීම ප්‍රදේශයෙන් කොවිඩ් ආසාදිතයින් වාර්තා වීමත් සමග ඔක්තෝබර් 26 වනදා සිට වාලච්චේන ප්‍රදේශයේ හුදකලා කිරීම නිසා ඔහු ඒ පිළිබඳව ත්‍රිකුණාමලයේ රෝහලේ බලධාරීන්ට දුරකථනයෙන් දැනුම් දී තිබෙනවා. එම අවස්ථාවේදී ත්‍රිකුණාමලයේ මහරුහලේ පරිපාලන නිලධාරියා විසින් කෙසේ හෝ රෝහලට පැමිණ රැකියාවට වාර්තා කරන ලෙසත් එසේ නොපැමිණියහොත් සේවය අතහැර ගියාසේ සලකන බවත් ඔහුට පවසා තිබෙනවා. එම නිසා ඔහු යතුරු පැදියකින් වාලච්චේන ප්‍රදේශයෙන් පිට වී නොවැම්බර් 7 වනදා නැවත රෝහලේ සේවයට වාර්තා කර තිබුණා. ඉන් දින දෙකකට පසු සිදු කළ PCR පරීක්ෂණයෙන් ඔහු කොවිඩ් ආසාදිතයෙක් බවට ඊයේ පස්වරුවේ තහවුරු කර ගැනුණා. ඒ අනුව ආසාදිතයා ඊච්චලම්පත්තුව කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථානය වෙත රැගෙන ගිය අතර ඔහු සමීප වැසුරු කළ 16 දෙනෙකු නිරෝධායනය සඳහා යොමු කර තිබෙනවා. මෙවැනි පසුබිමක එම පුද්ගලයා රෝහලේ සේවයට වාර්තා නොකළ දින 13 සඳහා වැටුප් නොගෙවන්නේද රෝහල් බලධාරීන් ගණකාධිකාරීවරයා වෙත ලිපියකින් දැනුම් දී තිබෙනවා. මේ අතර විවිධ රැකියා සඳහා එක්සත් අරාබි එමිරාජ්‍යයට ගොස් සිටි ශ්‍රී ලාංකිකයන් 325 දෙනෙකු විශේෂ ගුවන් යාන දෙකකින් ඩුබායි සිට මෙරට පැමිණියා. ඉන් 50 දෙනෙකුගෙන් යුත් එක් කණ්ඩායමක් ඊයේ රාත්‍රියේ 11ටත් ලාංකිකයින් 275 දෙනෙකු රැගත් දෙවන කණ්ඩායම අදාළුයමත් කටුනායක ගුවන්තොටුපළ වෙත පැමිණි බවයි ගුවන්තොටුපළ වාර්තාකරු සඳහන් කළේ. එමෙන්ම එක්සත් ජාතීන්ගේ සාමසාධක හමුදාවල සේවය කිරීම සඳහා අප්‍රිකාවේ විවිධ රටවලට ගොස් සිටි ශ්‍රී ලංකා යුද හමුදාවේ 76 දෙනෙකුගෙන් සමන්විත බට පිරිසක්ද අදාළුයම ඉතියෝපියාව වෙතට මෙරට පැමිණියා. ඉන්පසු ඉන්දියාවේ රැඳී සිටි ශ්‍රී ලාංකිකයන් 66 දෙනෙකු රැගත් තවත් ගුවන් යානයක් මෙරටට ළඟා වුණේ අද පෙරවරු 8:50යි. එලෙස දිවයිනට පැමිණි සියලු දෙනා ගුවන්තොටුපළ පරිශ්‍රයේදීම PCR පරීක්ෂණයට යොමු කර ත්‍රිවිධ හමුදාව විසින් පවත්වාගෙන යනු ලබන නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කෙරුණා. අද දිනේ නව ආසාදිතයන් 309 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මෙරට සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 15024 දෙනෙකු දක්වා ඉහළ ගියා. තවත් ආසාදිතයන් 4797 දෙනෙකු මේ වන විට රෝහල්ගතව ප්‍රතිකාර ලබන අතර අද තවත් ආසාදිතයින් 646 දෙනෙකු සුවය ලබා ප්‍රතිකාර මධ්‍යස්ථාන වලින් පිටව යාමත් සමග මේ වන විට සමස්ත සුවය ලැබූ සංඛ්‍යාව 10183ක්. සේෆ්ගාඩ් හෑන්ඩ් සැනිටයිසර් නවතම නිෂ්පාදන පෙළ නීරෝගිමත් දිවියකට. COVID-19 ආසාදිතයින් වැඩි සංඛ්‍යාවක් හඳුනාගෙන ඇති බස්නාහිර පළාතේ සිට සෙසු පළාත්වලට කරන සංචරණ වළක්වාලීමට පියවර ගන්නා ලෙස ජනාධිපතිවරයා නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ජනාධිපතිවරයා වැඩිදුරටත් දැනුම් දී ඇත්තේ හුදකලා කර ඇති ප්‍රදේශවලින් ඉවතට පැමිණීමට හෝ ඊට ඇතුළු වීමට කිසිවෙකුට ඉඩ නොතබන ලෙසයි. COVID-19 මර්ධනය කිරීමේ කාර්යසාධන බලකායේ දෛනික හමුව ජනාධිපති කාර්යාලයේදී අද පෙරවරුවේ පැවැත්වුණා. මෙහිදී ජනාධිපතිවරයා නිලධාරීන්ට උපදෙස් දී ඇත්තේ හුදකලා කර ඇති ප්‍රදේශ වෙත භාණ්ඩ බෙදා හැරීමට සම්බන්ධ වන පාර්ශව නිවැරදි ක්‍රමවේද අනුගමනය කරන්නේදැයි අඛණ්ඩව නිරීක්ෂණය කරන ලෙසයි. එසේම හුදකලා කර ඇති ප්‍රදේශවලින් ඉවතට පැමිණීමට හෝ ඊට ඇතුළු වීමට කිසිවෙකුට ඉඩ නොතබන ලෙසද වැඩිම කොවිඩ් ආසාදිතයන් ප්‍රමාණයක් හඳුනාගෙන ඇති බස්නාහිර පළාතේ සිට සෙසු පළාත්වලට කරන සංචරණ වළක්වාලීමට පියවර ගන්නා ලෙසද ජනාධිපතිවරයා මෙහිදී
වැඩිදුරටත් උපදෙස් දී තිබෙනවා. මෙරටින් වාර්තා වූ කොවිඩ් මරණ සංඛ්‍යාවෙන් 93%කට හේතුව බෝ නොවන රෝගවලින් පෙළෙන්නන්ට වෛරසය ආසාදනය වීම බව මෙහිදී වෛද්‍යවරුන් පෙන්වා දී තිබෙනවා. ඔවුන් වැඩිදුරටත් පැහැදිලි කර ඇත්තේ හෘද, දියවැඩියා, වකුගඩු සහ පිළිකා රෝගීන් ඉතා වේගයෙන් කොවිඩ් ආසාදනයට ලක්ව ඇති අතර රෝග ලක්ෂණ නොපෙන් වූ බොහෝ දෙනෙක් මියගිය පසු සිදු කළ PCR පරීක්ෂණවලදී ඔවුන්ට COVID-19 ආසාදනය වී තිබූ බව තහවුරු වී ඇති බවයි. එම කරුණ පිළිබඳ සිය අවධානය යොමු කළ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා බෝ නොවන රෝගවලින් පෙළෙන්නන් කොවිඩ් ආසාදනයෙන් බේරා ගැනීම සඳහා විශේෂ අවධානය යොමු කරන ලෙස නිලධාරීන්ට උපදෙස් දී තිබෙනවා. මේක අවුරුදු ගානකට යන නිසා විශේෂයෙන්ම ග්‍රාමීය ලෙවල් එකේ ප්‍රයිමරි කෙයා ඒ කියන්නේ ඩිස්පෙන්සරි ලෙවල් එකේ මේ ડોක්ටර්ස්ලා දාලා ඒ අඩුපාඩු එක හොයන්න ඕන හැම දිස්ත්‍රික්කෙම. ඒක වැදගත්. කොළඹ මියුනිසිපැලිටි ඒරියා එකේ තියෙන වගේ අනිත් පැතිවලටත් NCDs වලට හොඳම ප්‍රතිකාරය ඒකනේ. පහළ මට්ටමේ ඉඳලම ඩිස්පෙන්සරි එකක් කිට්ටුව නැත්තම් ඔය ලොකු හොස්පිටල් එකකට යන්නේ අන්තිමම වුණා. කොළඹ මැනින් පොදු වෙළඳපොළ පෑලියගොඩ සඳහා ඉදිකෙරුණු නව ගොඩනැගිල්ල වෙත සතියක කාලයක් ඇතුළත රැගෙන යාමට කෘෂිකර්ම අමාත්‍යවරයා එකඟ වූ බව මැනින් පොදු වෙළඳ සංගමය පවසනවා. කෙසේ වෙතත් ඔවුන්ගේ නිෂ්පාදන අලෙවි කර ගැනීම සඳහා පෑලියගොඩ ප්‍රදේශයේ නව ස්ථානයක් තාවකාලිකව වෙන් කර දීමට රජය තීරණය කළා. එහෙත් මැනින් පොදු වෙළඳ සංගමය සඳහන් කරන්නේ Taman එම ස්ථානයට යොමු වීමට සූදානම් නොමැති බවයි. බස්නාහිර පළාතට සහ තවත් දිස්ත්‍රික්ක කිහිපයකට පනවා තිබූ නිරෝධායන ඉන්ද්‍ර නීතිය ඉවත් කිරීමට පියවරගත් නමුත් බස්නාහිර පළාතේ සහ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ කිහිපයක් සහ ග්‍රාම සේවා කොට්ටාශ කිහිපයක් තවමත් හුදකලා තත්වීම තැබීමට පියවරගෙන තිබෙනවා. එලෙස හුදකලා කර ඇති ප්‍රදේශ කිහිපයක අද දක්නට ලැබුණේ මෙවන් තත්වයක්. ආපහු මේක අස්සට ගන්න එපා කියලා තියෙන මොකෙක්ද? උදකලා කරපු දෙන්න අතිලුන්නේ නෑ මම. එතන ඇතුළේ යන දින්න පුතුමා. නෑ ඇතුළුන්නේ මම මේ බෝඩ් එකේ මේ පැත්තේ ඉන්නේ. මම මේක ඇතුළේ ගියත් මේ ඇතුළුනා වෙන්නේ. මම ඇතුළුන්නේ නෑ. කරලා හරවලා එන්න ආපසු යන්න. මම දන්නේ අකුල මොනවා කරනවද. බස්නාහිර පළාතට නිරෝධායන ඉන්ද්‍ර නීතිය ඉවත් කළත් කොළඹ මැනින් පොදු වෙළඳපොලේ පිරිසකට කොවිඩ් ආසාදනය වීම හේතුවෙන් එය නැවත විවෘත කෙරුණේ නැහැ. ඒ අනුව පෑලියගොඩ මත්ස්‍ය වෙළඳසැල ආසන්නයේ පිහිටි රාජ්‍ය ඉංජිනේරු සංස්ථාවට අයත් භූමියක සඳුදා සිට එහි කටයුතු ආරම්භ කිරීමට නියමිතයි. සඳුදා ඉඳලා හරි අඟහරුවාදා ඉඳලා හරි ආරම්භ වෙනකොට එතෙන්ට ඇතුල් වෙලා ඒ කටයුතු කරන්න ඒ කොළඹ මැනින් මාකට් එකේ හිටපු ඒ කාර්ය මණ්ඩල හැමදිනාටම අවසර ලැබෙනවා. PCR පරීක්ෂණ මෙතෙක් කරගෙන නැත්නම් අපි දුරකථන අංකයක් ලබා දෙනවා. ඒක තමයි 0711559 ඒ දුරකථන අංකයට ඇමතුමක් දීලා මේ පරීක්ෂණය කරගත යුතු ආකාරය පිළිබඳව උපදෙස් ලබා ගන්න පුළුවන්. කෙසේ නමුත් පිටකොටුව මැනින් පොදු වෙළඳ සංගමය අද මාධ්‍ය හමුවක් පවත්වමින් සඳහන් කළේ විකල්ප ස්ථානයකට යොමු වීමට Taman සූදානම් නොමැති බවයි. අපේ පළවෙනිම කැමැත්ත තියෙන්නේ අපිට ඉදි කරලා තියෙන පෑලියගොඩ නව වෙළඳපොළ. අපි එතනට යන්න තමයි මේ සියලු දෙනා එක්කම අපේ සියලුම කැමැත්ත. අපි මොනා කරත් ඒ ස්ථාන වලට යන්නේ නැහැ. පසුව පිටකොටුව මැනින් පොදු වෙළඳ සංගමයේ සභාපතිවරයා අද පස්වරුවේ සඳහන් කළේ තවත් සතියක කාලයක් ඇතුළත මැනින් වෙළඳපොළ වෙනුවෙන් පෑලියගොඩ ප්‍රදේශයේ ඉදි කර ඇති ගොඩනැගිල්ල විවෘත කර දීමට කෘෂිකර්ම අමාත්‍යවරයා එකඟ වූ බවයි. ගරු දිසාපතිතුමා සහ කෘෂිකර්ම ඇමති මහින්දානන්ද අලුත්ගේ මහත්මයාගේ මීටින් එකකින් පස්සේ අපිට නව වෙළඳපොළට යාමට ඉතාම කඩිනමින් සතියක් ඇතුළත තීරණය වුණා පෑලියගොඩ අලුත් වෙළඳපොළ. මේ අතර කොළඹ දිස්ත්‍රික්කයේ හුදකලා කෙරෙනු ප්‍රදේශවල වෙසෙන ජනතාවට හදිසි රෝගී තත්ත්වයන් සඳහා ගිලන් රථ ගෙන්වා ගැනීමට දුරකථන අංකයක් හඳුන්වා දී තිබෙනවා. විශේෂ දුරකථන අංකයක් හඳුන්වලා දීලා තියෙනවා. ඒක තමයි 011 34 22 558. මෙතර එළඹෙන දීපවාලි උත්සවය වෙනුවෙන් බහඬ මිලදී ගැනීමට හැටන් නගරයට පැමිණෙන පිරිස් නිරෝධායන නීති උල්ලංඝනය කරමින් කටයුතු කරන අයුරු අද දක්නට ලැබුණා. අය මීටරේ දුර නෑනේ අය කඩේ. බලන්න ඉතින් ඔක්කොම කෝඩේ ඉන්නේ. එමෙන්ම දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ ඇතම් පිරිස්ද නිරෝධායන නීති කඩ කරමින් කටයුතු කළ අයුරුයි මේ. කොහෙන්ද මේ සුදුළු නැවිලා තියෙන්නේ? දැන් චීනේ ඉඳලා ගෙනාපු බරු ටික වායේ ගෝලියෝ ටික මාස් නැතුනේ බාන්නේ.
මේ අතර කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනය අවසන් කර ගම්පහ නගර සභා ක්‍රීඩාංගණයට පැමිණි පිරිසක සිටි පුද්ගලයන් දෙදෙනෙකු බීමතින් හැසිරෙන අයුරු අප කැමරාවේ මෙලෙස සටහන්ව තිබුණා. COVID-19 නව ප්‍රවාහන ප්‍රතිපත්තියට අනුව සිදු කළ පුද්ගලික බස් රථ ගාස්තු සංශෝධනයට සමගාමීව ලංකා ගමනාගමන මණ්ඩල බස් ගාස්තුද සංශෝධනය කිරීමට තීරණය කර තිබෙනවා. සෞඛ්‍ය අංශවල ඉල්ලීම් අනුව අවධාන මට්ටම් මත පදනම්ව පොදු ප්‍රවාහනය කළමනාකරණය කරගත යුතු ආකාරය සහ පුද්ගලික බස් ගාස්තුවලට අදාළ කොවිඩ් ප්‍රවාහන ප්‍රතිපත්තිය ඊයේ ඉලදක්වනු ලැබුවා. ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට පෞද්ගලික අංශයේ බස් ගාස්තු 1.2කින් වැඩි කරනු අතර ඊට සමගාමීව ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ බස් රථ ගාස්තුද 1.2කින් වැඩි කර තිබෙනවා. විශේෂයෙන්ම මේ වැඩි කිරීම සිදු කරලා තියෙන්නේ බස් රථවල යන මගී සංඛ්‍යාවේ අඩුවීම නිසා කොවිඩ් තත්ත්වයෙන් පහ වුණාට පසුව සාමාන්‍ය පරිදි මගින් ප්‍රවාහනය කරන්නට අවකාශය ලැබුණාම මේ බස් රථ ගාස්තුව පෙර බස් රථ ගාස්තුව දක්වා අඩුවීමක් සිදු වෙනවා. බස් හිමියට දැනුවත් කිරීමක් කරන්න ඔබතුමාලා මෙන්න මේ දේවල් කළ යුතුයි කියලා. දැන් මේවා අධීක්ෂණය කරනවද ගෙනියන ප්‍රමාණය සම්බන්ධයෙන් එහෙම නොගිච්චොත් නීතිමය වශයෙන් ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද? ඒ කටයුත්ත අපි බාර දීලා තියෙනවා පොලිසියට සෞඛ්‍ය දෙපාර්තමේන්තුවට. නගින බහින දොරවල් දෙකේ සැනිටයිසර් බෝතල් සවි කරන්න, ඒ වගේම QR කෝඩ් එකක් ඇතුලේ ආසනයේ පිටුපස කියලා ඒක ස්කෑන් කරපුවම නැත්නම් කොළ පුරවන්න තිබුණේ ඒක ස්කෑන් කරලා ලියා පදිංචි වෙන්න SMS එකකින් ඒක කරන්න අය හැම බස් එකම කළ යුතුයිනේ. කළ යුතුයි. අනිවාර්යයෙන්ම කළ යුතුයි. මෙතර බස් ගාස්තු සංශෝධනය පිළිබඳව බස් සංගම් අද ඒකාබද්ධ මාධ්‍යහමුවක් පවත්වමින් සියස්ථාවරය පැහැදිලි කළා. අපි ඉල්ලපු බස් ගාස්තුව තමයි 1.5ක බස් ගාස්තුවක් නැත්නම් 50කින් බස් ගාස්තුව සංශෝධනය කරන්න කියන ඉල්ලීම තමයි අපි කළේ. නමුත් අපිට දීලා තියෙන 120ක බස් ගාස්තු සංශෝධනය. අපේ අර 150කින් බස් ගාස්තු වැඩි කරන්න කියන නැත්නම් අර්ධ සුභෝගභෝගී බස් ගාස්තුව ලබා දෙන්න කියන ඉල්ලීම අපි අහකින් තියලා තියෙන්නේ తాවකාලිකව කියන එක අපි මේ රජයට මතක් කරලා දෙනවා. අමාත්‍යවරුන්ට මතක් කරලා දෙනවා. එහෙනම් අර්ධ සුභෝගී සේවාව අවශ්‍ය කරන්න ඕන. නැත්නම් අර්ධ සුභෝගී සේවාවට කියන්න ඕන දුරස්ථතාවයේ තියන්න දැන් බස් වල මගින් ගෙනියන්න කියලා. එතකොට අර්ධ සුභෝගී බස් එකේ ඉන්න කට්ටිය ඇමතිවරයාගේ හෙන්ච අයියෝ ටික තමයි ළඟ ඉන්නේ. ඔන්න ඔකයි ඇත්ත. තුන්වෙනි අධ්‍යයන කරන්න බැරියයි. තුන්වෙනි එක ක්‍රියාත්මක කරන්න ඕන. ප්‍රවාහන අමාත්‍යාංශය. මේ අතර මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ වේරහර කාර්යාලයද අද සිට නැවත විවෘත කෙරුණා. කෙසේ වෙතත් කොළඹ දිස්ත්‍රික්කය තුළ පදිංචි නිරෝධායන ඇඳින නීතිය ක්‍රියාත්මක නොවන සහ අවදානම් සහිත ප්‍රදේශවලට අයත් නොවන සේවාලාභීන්ට පමණක් ඒ සේවාවන් සීමා කර තිබෙනවා. 2020 මාර්තු 16 ඉඳලා ජුනි 30 වෙනකන් කාලය අවසන් වන රියදුරු බලපත්‍රවල වළංගු කාලය මාස 6කින් දීර්ඝ කරලා තියෙනවා. සැප්තැම්බර් මාසේ 30 ඉඳලා දෙසැම්බර් මාස 31 දින දක්වා වන කාලය තුල රියදුරු බලපත්‍රයේ කාලය ඉක්ුත් වන සියලුම රියදුරු බලපත්‍රවල වළංගු කාලය මාස 3කින් දීර්ඝ කරලා තියෙනවා. කොවිඩ් වසංගතයෙන් ආරක්ෂා වෙන්න නම් අපි හැමෝම අපේ වගකීම් නිසි පරිදි ඉටු කිරීම අනිවාර්ය වෙනවා. කෙතරම් දැනුවත් කළත් සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය නොකරන අය අපි අතරේ නැතුවත් නොවේ. එවන් අය අතරේ ජනාකීර්ණ කොළඹ නගරය තුළ වසංගත ව්‍යාප්තිය වළක්වන්නට පීවර ගනිමින් පිටකොටුව බැස්ටියන් මාවතේ බස් නැවතුම් පොළ රටටම ලබා දෙන්නේ ආදර්ශයක්. COVID-19 වසංගත තත්ත්වය හමුවේ රජය විසින් ඊයේ දිනේදී නව ප්‍රවාහන ප්‍රතිපත්තියක් හඳුන්වා දෙනු ලැබුවා. ඒ අනුව අපි සූදානම් අද දවසේදී මේ ප්‍රවාහන ප්‍රතිපත්තියට අනුකූලව මගී ප්‍රවාහන බස් රථ ධාවනයේ සිදුවන අධිකන කාරණාව සම්බන්ධයෙන් සොයා බලන්න. අපි අද ඇවිල්ලා ඉන්නේ කොළඹ පිටකොටුව බැස්ටියන් මාවතේ අන්තර් පළාත් මගී ප්‍රවාහන බස් රථ නැවතුම් පුරට. අපි සොයා බලමු මෙහි ඒ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන්ට අනුකූලව මගී ප්‍රවාහන බස් රථ ධාවනය සිදුවන අධිකන කාරණාව පිළිබඳව. සුවිශේෂී සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය කිරීමක් මේ බස් නැවතුම් පොලේ සිදු වෙනවා. ඒ අනුව විවිධ ස්ථානවලින් බස් නැවතුම් පොලට ඇතුළු වෙනවා වෙනුවට තෝරාගත් එක් ස්ථානයකින් පමණක් වගීන් ඇතුළු කර ගැනීම සිදු වෙනවා. ඒ විතරක් නෙමෙයි. ඇතුළු වන හැම කෙනෙකුගේම ශරීර උෂ්ණත්වය පරීක්ෂා කිරීමටත් මෙහි පාලනාධිකාරිය කටයුතු කර තිබෙනවා. මේ පරිසරයට ඇතුළු වන සෑම මගියෙක්ම බස් රථයට නැගීමට ප්‍රථම මේ ආකාරයෙන් තම දෑත් සෝදා ගැනීම අනිවාර්යෙන් සිදු කළ යුතුයි.
බස් රථයේද විස බීජ හරණය කොට පර්යන්තය වලට ඇතුල් කරගන්නේ. ඒ වගේම සියලුම බස් රථවලට නංවා ගැනීමට පෙර රියදුරු කොන්දතර මහතුරු විසින් ස්නාතක පරීක්ෂාවත් සමග සේදුන් දියර භාවිතා කර අතසේදීමට අවශ්‍ය කටයුතු සම්පාදනය කරලා තියෙනවා. බස් රථයෙන් නගින සෑම මගියෙක්ටම අපි හෑන්ඩ් සැනිටයිසර් ගාලා මුඛාවරණ පැළඳද කියලා බලලා තමයි බස් රථයෙන් නගන්නේ. වෙනම පොතක් තියෙනවා අපේ පොතේ ඒගොල්ලන්ගේ නම් ඔක්කොම සටහන් කරගෙන තමයි මගී ප්‍රවාහනය කරන්නේ. ආරක්ෂක වැඩපිළිවෙලට අනුව තමයි අපි මේක කරගෙන යන්නේ. ඒ අනුව මේ ආකාරයෙන් අන්තර් පළාත් බස් රථ ධාවනය ආරම්භ වන බැස්ටියන් මාවත ප්‍රධාන බස් නැවතුම් පොලේත් පිටත් වන සියලුම බස් රථ ආසන ගණනට පමණක් මගීන් ප්‍රවාහනය කරන ආකාරය අපිට දකින්නට පුළුවන්. බස් රථවල ගමන් කරන මගීන්ගේ සෞඛ්‍ය ආරක්ෂාව සම්බන්ධයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් නිකුත් කරලා තියෙන මාර්ගෝපදේශයන්ට අනුකූලව ඒ බස් රථවල ගමන් කරන මහ ජනතාවගේ සෞඛ්‍ය ආරක්ෂාව සම්බන්ධයෙන් අවශ්‍ය පියවර අරන් තියෙන නිසා මහ ජනතාවට කිසිම බියක් නැතුව ගමන් කර හැකි තත්ත්වයක් තියෙන බව තමයි පෙනෙන්නේ. පිටකොටුව ප්‍රධාන බස් නැවතුම් පොළ රටටම ආදර්ශයක් සපයනවා. සිය සමාජ වගකීම ඉටු කරමින් මේ COVID-19 වසංගතය ලංකාවෙන් තුරන් කර දැමීම සඳහා. COVID-19 වෛරස ආසාදනය වීමෙන් මිය යන පුද්ගලයන්ගේ මෘතදේහ පිළිබඳ අවසන් කටයුතු සිදු කළ යුත්තේ සෞඛ්‍ය උපදෙස්වලට අනුව මිස ජාතිවාදීන්ගේ උවමනාවන්ට අනුව නොවන බව අස්කිරි පාර්ශවයේ නියෝජ්‍ය ලේකකාධිකාරී පූජ්‍ය නාරම්පනාවේ ආනන්ද ස්වාමින් වහන්සේ පවසනවා. මේ සම්බන්ධයෙන් උන්වහන්සේ ඇතුළු පාර්ශව කිහිපයක් අද මෙලෙස අදහස් පළ කළා. මේ මුස්ලිම්ද දෙමළද සිංහලද බෞද්ධද කතෝලිකද මේ ආදී කිසිදු වර්ගීකරණයකින් තොරවයි මේ වසංගතය ව්‍යාප්ත වෙන්නේ. ඒ වගේ මේ වසංගතය උත්සන්න වී මිය යන පුද්ගලයන් දිහා බැලුවත් එවැනි කිසිදු වර්ගීකරණයක් නැහැ. බෞද්ධයන් හැටියට අපටත් බෞද්ධ චාරිත්‍ර වාරිත්‍රවත් ඉටු කරගන්න අවස්ථාවක් නැහැ. එසේ වුවත් අපි මේ නීතියට අවනතයි. මොකද මේ රටේ තියෙන තත්ත්වයත් එක්ක අපි දන්නවා මේ අවස්ථාවේ එවැනි චාරිත්‍ර ඉටු කරන්න පුළුවන් වෙලාවක් නොවේ. ඉතින් එවැනි පසුබිමක් තුල ජාතිවාදී උම්මන්තකයින්ගේ යම් යම් බලපෑම් වලට නතු වෙලා කටයුතු කරනවට වඩා රජයක් හැටියට මේ වෙලාවේ කළ යුතු වෙන්නේ සෞඛ්‍ය බලධාරීන්ගේ උපදෙස් පරිදි වඩාත් ආරක්ෂිත ක්‍රම අනුව මේ කටයුතු සිද්ධ කිරීම කියන එකයි අපගේ මතය. මේ අතර මහජන යුතුකම් කේන්ද්‍රය අද මේ සම්බන්ධයෙන් ජනාධිපතිවරයා වෙත ලිපියක් බාර දුන්නා. දැන් මුළු ලෝකයේම COVID-19 වසංගතයෙන් පීඩාවට පත් වෙලා තියෙන අවස්ථාවේදීත් මේ රටේ ආගමික අන්තවාදයට මූලධර්මවාදයට සම්බන්ධ ආගමික කල්ලි කණ්ඩායම් ඉල්ලීම් කරනවා නම් රජයෙන් භූමි දානය කිරීම සඳහා අවසර දෙන්න කියලා ඒ අවසර ඉල්ලන කට්ටියත් ඒකට අවසර දෙන කට්ටියත් ආගමික මූලධර්මවාදයේ පෝෂණය කරන පිරිසක් කියන එක අද දවසේදී අපි ජනාධිපතිතුමාට දැනුම් දුන්නා. අපි අද සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් විමසීමක් කරා භූමි දානය කරන්න අවසර දීලා තියෙනවද කියලා ඊයේ අර මහින්ද අමරවීර මහත්තයා අහපු ප්‍රශ්නේ හින්දා මේ වෙනතුරු අවසරයක් දීලා නැහැ කියලා තමයි අපිට ඒ පාර්ශ්වයෙන් දැනගන්න ලැබෙන්නේ. ඊට පස්සේම මේ වෙලාවේ අනවශ්‍ය සංවාදයක් නිර්මාණය කරලා තියෙනවා රජය විසින්. ඒ නිසා රජයේ බලධාරීන්ට අපි කරුණාවෙන් කියනවා ඍජු තීන්දුව තීරණ ගන්න. මේක හොඳද නරකද කියලා ආගමික නායකයන්ගෙන් නෙවෙයි අහන්න ඕන. පේනකාරයන්ගෙන් නෙවෙයි. ඒක අහන්න ඕන සෞඛ්‍ය විද්‍යාව පිළිබඳව හසල දැනුමක් ඇති. වගකිව යුතු විශේෂඥයන්ගෙන් අහලා වහාම එක නීතියක් ක්‍රියාත්මක කරන්න. ඔබතුමාලා සහ විපක්ෂයේ මතය මොකක්ද හරියටම අධානය කිරීමද මිහිදන් කිරීමද කරන්න. අපේ මතය නෙවෙයි වැදගත් වෙන්නේ ජාත්‍යන්තරේ රටේ මතයක් තියෙනවා. මම හිතන්නේ ආණ්ඩුවේ කමිටුවක් පත් කරලා තියෙනවා. ඒගොල්ලෝ ඒ කමිටුව වාර්තාව නිකුත් කරනවා කියලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා සාධාරණ ගණී කියලා. ඔබතුමා මුස්ලිම් මන්ත්‍රීවරයෙක් හැටියට මොන මතයද දරන්නේ? ලෝක සෞඛ්‍ය සංවිධානයේ නීති රීති තියෙනවා. ඒ නීති රීති හැම රටකටම බලපානවා. ඒ වගේම හැම ආගමකම තමන්ගේ අනන්‍යතාවය තියෙනවා. ඒ ඔක්කොම ගරු කරලා සුදුසු තීරණයක් ආණ්ඩුව ගනිවි කියලා අපි විශ්වාස කරනවා. This is breaking news on Other Therana 24. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. වහාම ක්‍රියාත්මක වන පරිදි අද සිට ලබන 15 වන ඉරිදා මධ්‍යම රාත්‍රී වනතෙක් බස්නාහිර පළාතෙන් පිටවීමට කිසිවෙකුටත් අවසර හිමි නොවන බව යුද හමුදාපති ලුතිනන්ට් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. මෙන්න එම පුවත නැවතත්. වහාම ක්‍රියාත්මක වන පරිදි අද සිට ලබන 15 වන ඉරිදා මධ්‍යම රාත්‍රී වනතෙක් බස්නාහිර පළාතෙන් පිටවීමට කිසිවෙකුටත් අවසර හිමි නොවන බව යුද හමුදාපති ලුතිනන්ට් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. This is breaking news on Other Therana 24.
කොවිඩ් එන්නතක් ලබන වසරේ මැද භාගය වන විට රටවල් වෙත ලැබියයි විශ්වාසය පළ කරන බව ලෝක සෞඛ්‍ය සංවිධානයේ මෙරට නියෝජිත වෛද්‍ය රාසියා පෙන්ඩිසේ පවසනවා. මේ අතර ඇමරිකානු සහ ජර්මනු සමාගමක් එක්ව නිපදවා ඇති කොවිඩ් එන්නත 90%ක සාර්ථකත්වයක් ලබා තිබීම ලොවටම ලබා දී ඇත්තේ සුබවාදී බලාපොරොත්තුවක්. තවත් පුවත් කිහිපයක් දැන්. පොතුවේල් මුහුදු මහ විහාරයට අයත් භූමිය පිළිබඳ ගැටලු නිරාකරණය කොට ඒ පූජා භූමියක් ලෙස නම් කරන ලෙස අග්‍රාමාත්‍යවරයා බලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. මේ බව ප්‍රකාශ කරුණේ අග්‍රාමාත්‍යවරයා ඇදමි විහාරයේ නිරීක්ෂණ චාරිකාවකට එක් වූ අවස්ථාවේදී. මේ අතර ඓතිහාසික දීඝවාපී චෛත්‍ය රාජානයන්ගේ ප්‍රතිසංස්කරණය ආරම්භ කිරීමද අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් අද සිදු කෙරුණා. ඩුබායි සිට පැමිණි ගුවන් මගින් පිරිසක් නිරෝධායන මධ්‍යස්ථානයකට රැගෙන යාමට පැමිණි බස් රථයක් ඊයේ පස්වරුවේ කටුනායක කොළඹ අධිවේගී මාර්ගයේ සිදුව පිටවීම තුරට වසර ධානතුරට ලක්ව තිබෙනවා. අනතුරට හේතුව රිදුරට බස් රථය පාලනය කර ගැනීමට නොහැකි වීම බවයි වාර්තා වන්නේ. මෝදර මෙත්සද සෙවන පොලිස් මුරපොලට ලද තොරතුරකට අනුව මෝදර මෙත්සද නිවාස සංකීර්ණය කළ සොදිසි මෙහෙයුමකදී එක් නිවසක් තුළ එළවලු පාර්සලයක සඟවා තිබෙදී හෙරොයින් ග්‍රෑම් 15කට අධික ප්‍රමාණයක් සොයාගෙන තිබෙනවා. එහිදී මුදලින් රුපියල් 31000ක්ද සමගින් වයස අවුරුදු 37ක පුද්ගලයෙක් අත්අඩංගුවට ගනු ලැබුවා. තියවන්නා ඔයේ දියත අධ්‍යාරක්ෂිත කලාපයට අනවසරෙන් ඇතුළු වී මසුන් මැරීමට තත් කළ පුද්ගලයන් දෙදෙනෙකුගෙන් එක් අයෙකු දියගිලි අතුරුදන්ව තිබෙනවා. සියල්ලට ප්‍රථම මිනිස්කම පෙරදරි කරගත් මනුසත් දෙරණ ඩයලොග් ආයතනය සමගින් එක්ව ආරම්භ කළ අත්‍යවශ්‍ය ආහාරද්‍රව්‍ය බෙදාදීමේ විශේෂ ක්‍රියාන්විතය 18 වෙනි දිනටත් අද ක්‍රියාත්මක කෙරුණා. COVID-19 ව්‍යාප්තිය වැළැක්වීමට පන බය ඇති නිරෝධායන ඇඳිරි නීතිය නිසා අසරණ වූ ජනතාවට අත්‍යවශ්‍ය ආහාරද්‍රව්‍ය බෙදාදීමේ වැඩපිළිවෙලක් මනුසත් දෙරණ ආරම්භ කළේ ඩයලොග් ආයතනය සමග එක්වයි. එහි එක් පියවරක් ලෙස රද්දොළුගම නිවාස සංකීර්ණයේ ජනතාවට අත්‍යවශ්‍ය ආහාරද්‍රව්‍ය ලබා දුන්නේ මෙලෙසින්. මේ අතර විශේෂ අවශ්‍යතා සහිත වූවන් දිවිගෙවන ලුණුවිල සම්බෝධි නිවාසයටද මෙමගින් අත්‍යවශ්‍ය ආහාරද්‍රව්‍ය පිරිනැමුණා. වේසනකාරී අවස්ථාවක අපගේ සම්බෝධි නිවාස අද දින පැමිණලා අපේ නේවාසී ළමුන්ගේ කුස පිරවීම සඳහා වියලි ආහාර අප වෙත පරිත්‍යාග කරා. ඒ වෙනුවෙන් ඩයලොග් සමාගමට මනුසස් දෙරණ අපගේ කුතවේදීත්වය පිරිනමනු ලබනවා. මනුසත් දෙරණ මෙම විශේෂ සහන ක්‍රියාන්විතය ඩයලොග් සමග එක්ව ඉදිරියටත් සිදු කරනවා. එසමග අපගේ ප්‍රධාන පුවත් ප්‍රකාශය නිමාවට පත් වෙනවා. සුබ රාත්‍රියක්.